මම ජෝතිපාලනේ මට එච්චා ජෝතිපාල වෙන්න බෑ හීනෙකුත් වෙන ලබනාත් වෙන්නත් බෑ මං එයාගේ ගීත ගායනා කරන රසිකේ අම්මේ ඔපි පුතෙකු වෙලා මම එන්නම් සසර පුරා විවේචන කෙරුවා සමහර කට්ටිය කියන බේමන් ගායකයෙක් කිව්වා හින්දි තමයි දන්නේ ඔරිජිනල් කියන්න බෑ ඒ වගේ ගාක් විවේචන කෙරුවා කුසගිනි මට නොමදීලා දුක වේදනාව නිවලා අම්මේ ඔබ පුදු වේවා